නිත වදින හිත දැනෙන කොළ යහන මැද අලිබන් මින්නේරිය කවුඩුල්ල කලාව අහු කොන් පීරා සැරිසරන සපාරි සිලෝන් වයිල් ට්‍රේල් මේකේ නෑ මට මේ මුන්නේ ලම් ටික ගන්න ඕනේ මුන්නේ මට ගන්න මුන්නේ මට නම් කිව්වා මුන්නේ මට account number වල හැදලා දුන්නේ මාස්ටර් එයි නෝ ප්‍රබල මංගල දංගම පොර මේක මංගල ගල කතා කරනවා පොල් ගල නේ ඒක Hiding. Aww.